බන්ටිගේ එතකොට බණ්ඩ බානෝ ජූඩ අපි ඒගොල්ලන්ගේ ඒ කනෙක්ෂන් එකක මාරයිනේ අයියේ සතියක් වගේ ඇතුළත අයිය එයාගේ සීකල්පනාව ඔක්කොම නැති වෙලා ගියා ඒක මේ කවුරුත් අඳුරන්නේ නැතුව ගා අන්තිමට යන්දනුවේ නංගිව විතරයි ඉතින් නංගිව අඳුරගෙන ඒ එතකොට ඒ පොඩි ළමයෙක්ගේ වගේ කියන්නේ යා කතා කරන්නේ නැහැ මුකුත් ගානවා විතරයි මේ ඉතින් අපි අර හොඳට සෝදලා පවුඩර් දාලා එහෙම තමයි ආව තියාගෙන හිටියේ. යාකෝ අනේ දැම්ම නම් ඉවර කරන්න එපා කියන අපිට පිස්සු හැදෙයි. අපි මේ ජොබ් එකකට ගිහිල්ලා වෙලා ඔක්කොම අපේ ස්ට්‍රෙස් රිලීෆ් කරගන්නේ ඕක බලලා මේ පාරදී කියන්නේ පිස්සුවක් අපේ මිනිස්සුන්ට එහෙම කියලා. මට තමයි යන්න නැති ඔක්කොම යවනවා. මේක මොකද්ද මේ ගෑල් ළමයි විතරයි යන්නේ මොන මොන මගුලක්ද මේ ටීචර්ස්ලා ඔක්කොම යනවා. එතකොට පේරන්ට්ස්ලා යනවා ළමයි 5 දිනක්ගේ විතර. මොකද්ද මේ අද ගිහිල්ලා හෙට එන එකනේ. උඹ කියලා මං කෑ ගැහුවා. කලාව අතරින් ඔන්න මෙන්න ඉදදී තමයි මට පාරදීගේ හම්බෙන්නේ. මගේ තාත්තායේ නැති වුණා 2018 ජනවාරි 25 වෙනිදා. එයාට ලිවර් කැන්සර් එකක් හැදිලා නැති වුණේ. ඩ්‍රෝන් එකක් අරගෙන බය නැතුව ෆ්ලයි කරන්න MOD TRC CAASL අනුමැතිය සමගි. ඩ්‍රෝන්ස් වගකීමක් ඇතුව මිලට ගන්න එක්කෝ ෂොප් එකට නැත්නම් වෙබ් එකට www.cameralk.com. ඩ්‍රෝන් එකක් මිලට ගන්නකොට TRC MOD CAASL අනුමත ස්ටිකර් එක තියනවාද කියලා අනිවාර්යයෙන්ම බලන්න. ජීවිතේ මතක අලුත් කරන හරි ටීවී මතක වැඩසටහන ආරම්භ කරන්න සූදානම්. ඉතින් අද මතක ලස්සන කරන්න මේ දවස්වල ජනප්‍රිය නාට්‍ය තමයි පාරදිගේ නාට්‍යයේ අතිශය ජනප්‍රියයි. ලංකාවේ ප්‍රේක්ෂකවන් බොහෝ දෙනෙක් නරඹනවා. යූටියුබ් එකෙත් සෑහෙන ජනප්‍රියලා තියෙනවා. ඉතින් පාරදිගේ නාට්‍යයේ එන්න ප්‍රධාන කෙනෙක් තමයි නිත්‍යා දේවින්දි. අයිබුවන්. අයිබුවන්යි. කොහොමද ජීවිතේ කොයිතරම් වෙනස් කරාද පාරදිගේ නාට්‍යය? සෑහෙනනේ, සෑහෙනම වෙනස් කරා. ඒ කියන්නේ මේ මම කලාව අතරින් ඔන්න මෙන්න ඉදදී තමයි මට පාරදිගේ හම්බෙන්නේ. මේ ඒ කියන්නේ යම් එක එක විදිහේ ගැටලු කීපයක් නිසා ප්‍රශ්න ගොඩක්. ඔව් ප්‍රශ්න ගොඩක් කියන්නේ ඇයි තින් අර කැපිලිකේට්ලි එනවා කිව්වොත් මට ඒව එහෙම මම දැකලා තිබ්බේ නැහැ. තිබ්බට දැකලා තිබ්බේ නැහැ. හැබැයි මේ හිතුවේ නැති විදිහට එන ලොට් එකක් ආව එහෙම මෙහෙන් හැම පැත්තෙම. ඉතින් ඒක ලොකු කතාවක්. අපි ඒක කතා නොකරේ. මේක වැඩක් නැහැ දැන් පරණ දේවල්. අනිත් එක මේ එහෙම අර කොහෙවත්ම වැඩ එහෙම මට එනේවත් සැහෙන බ්ලොක් කරලා තිබ්බ වෙලාවක තමයි මට පාරදිගේ හම්බෙන්නේ. ඒ වෙනුවෙන් ඉතින් මම චාමර සමර වික්‍රම අයියා අපේ ආදරණීය නිෂ්පාදකතුමා. එතකොට රංගන ඩිසිල්ල රංගන අයියව මම ආදරෙන් මතක් කරනවා. ඒ වගේමයි මේ දැනට ලංකාවේ ඉන්න ප්‍රවීණ අධ්‍යක්ෂකවරුන්ගේ එක්කෙනෙක් ජයප්‍රකාශ් වගුණ මහත්මයා. එතකොට සද්ධා මංගල සූර්ය බණ්ඩාර මහත්මයා මම ආදරෙන් මතක් කරන්න ඕනේ. ඒගොල්ලන්ව මේ මාව විශ්වාස කරලා මේ චරිතෙට ගත්තට ඇත්තටම. දැන් ඔයාව දැන් ඒ නාට්‍යයේ රුවිනිනේ දැන් අලු විහාරගේ නංගි උද්දිකගේ නංගි. ඒ ඒක නම් පේන්නේ හැම වෙලාවෙම අයියාගේ වැඩදි හොය හොය ඉන්නෝනේ. ඇත්තමත් ඒ වගේද? ඇත්තමත් මට අයියා කෙනෙක් ඉන්නවා. මේ ඒ අයියත් එක්ක හැසිරෙන තෝ වගේ. නෑ ඒ කියන්නේ ඒ අයියත් එක්ක කියන්නේ ටික දැන් මේකේ මගේ ඇත්ත අයියයි මමයි නං අයිය ටිකක් නිකන් කොහොමද මචං කොහෙද ඒ වගේ එහෙම ඉන්නේ අපි. එහෙම නිකන් අයියා ඔයා එහෙම යා එහෙම නැහැ. එයාට මොකක් හරි දීපම මට මෙහෙම ප්‍රශ්නයක් මොකද කරන්නේ ඒ වගේ තමයි. අපි දෙන ගොඩක් සෑහෙන දේවල් කතා බහ කරලා අපි ඇත්ත ජීවිතේ. නමුත් ඉතින් ටෙල් නාට්‍යයේ ඒක ඒගොල්ලන් වෙනම ලෙවල් එකක ෆැමිලි එකක්. එතකොට සමහර දේවල් තියෙනවා පොඩ්ඩක් බැලන්ස් කරගන්න අමාරුයි. අම්මට එදුවට සහ පුතාට ඒගොල්ලන් බැලන්ස් කරගන්න අමාරු දේවල් තියෙනවා. සමහරවිට දුව සෑහෙන ට්‍රයි කරනවා අම්මාත් බැලන්ස් කරලා අයියාත් බැලන්ස් කරගන්න. මේ ඉතින් ලස්සන කැරක්ටර් එකක් ඒක මට අලුත් කැරක්ටර් එකක් ඒක ටිකක්. ඉතින් මතක ලස්සන කරන්න බෙලෝස් ඉන්නවා. මතක් කරන්න ඕනේ බෙලෝස් පර්මනන්ට් ඇමෝනියා ෆ්‍රී පර්මනන්ට් හැයක් කලයක තියෙනවා. ඉතින් මිලදී ගන්න පුළුවන් මාකට් එකේ තියෙනවා. ඉතින් ඔන්න ඔයාට තියෙනවා බෙලෝස්. ඉතින් තැන්කක් තියෙනවා. Thank you so much. බෙලෝස් men in black කැරටින් සත්කාරයේ සමගින් හිසකස් වලට ස්වාභාවික කළුපෑයක්. බෙලෝස් men in black හැමදාම තරුණ පිරිමින්ට. දැන් මතක ගැන කතා කරනකොට නිත්‍ය දැන් මේ දවස්වල ඔබ ජනප්‍රියලා ඉන්නවා පාරදිගේ නාට්‍යයත් එක්ක. දැන් මතක අලුත් කරනකොට ජීවිතයේ තාත්තා ගැන කොයි වගේ මතකයක් තියෙන්නේ? මගේ තාත්තායේ නැති වුණා 2018 ජනවාරි 25 වෙනිදා. එයාට ලිවර් කැන්සර් එකක් හැදිලා නැති වුණේ. ඉතින් තාත්තා කියලා ගත්තාම තාත්තගේ මේ
මරණයත් එක්ක ලොකු මේ අර අමිහිරි මතක ගොඩක් තමයි වැඩිපුරම තියෙන්නේ. ඒ ඇරෙන්න මං කතා කරොත් තාත්තා කියන්නේ අයියා අර හැමතිස්සෙම ළඟට වෙලා කතා කරලා එහෙම හිටපු කෙනෙක් නෙවෙයි අපි අපේ තාත්තා ටිකක් සැරයි. එහෙම බයයිද ඔයගොල්ලෝ? බා ඌපඩක් නියන් අපු තාත්තගෙන් නම් අහන්න බෑ. අර ඒ වගේ තැන ඉන්න. අනේ මට නම් අහන්න බෑ තාත්තගෙන් නම්. එහෙම අර කතා කරන්නත් පොඩක් පොඩි බය ගතියක් තිබ්බා. ඉතින් මට මතකයි එක මම මාවයි මම මාව ඒ ලෙවල් කා මට දැනුත් ලොකු යාළුව පිරිසක් නැහැ ඇත්තටම කතා මන්නේ තනියලිය වගේ ඉන්න ට්‍රයි කරන්නේ මේ මන්නේ හෝම් සික් වගේ දිනව ගෙදරම ඉන්න ට්‍රයි කරනවා ගොඩක් වෙලාවට මේ ඒ ඉස්සර මේ ඒ ලෙවල් මම ගර්ල්ස් ස්කූල් එකකට ගියේ මංගියේ ගාල ශ්‍රී හෘද කන්‍යාරාමයට මේ ඉතින් ඒ ලෙවල් ට්‍රිප් එකවත් මාව යැව්වේ නැහැ මම ඉතින් හින ගේමක් ගැහුවා යන්න දැන් ඉස්කෝලේ ගිහලා ප්ලෑන් කරා දැන් සල්ලි ඔක්කොම යාළුවෝ සෙට්ටලා අපි හරි සල්ලි දෙන්නම් හරි ලියුමත් ලිව්වා ලියලා හොර සයින් එක උදේ හොයි එක මට ඉස්සර ඉඳලාම පුළුවන් අම්මගේ තාතේ සයින් දෙකම ගහනවා මම පොරවට පුළුවන් සයින් පුළුවන් සයින් අදලා පුළුවන් මට ගන්න හිතා ගියෝ මේ ඒ ගහලා ඔක්කොම කරලා දැන් ප්‍රශ්නේ තියෙන උදේ 3ට 4ට කවුද ගෙනත් දාන්නේ කියන එකනේ දැන් ඊට පස්සේ මං ගෙදර ගිහලා දැන් හරියන්නේ නැහැ මොනහොර වැඩේ කරත් මේක ගෙදරින් කැමති වෙන්න මොන ගෙදර ගිහලා මං දැන් තාත්තා හොම එළිය ඒ කියන්නේ මේසුළු ඉඳගෙන කන්නේ නැහැ යා. යා එළියට වෙලා පුටුවක් වාඩිලා තමයි කන්නේ. ඊට පස්සේ අයියත් ගෙදර හිටියා මම යම්ම නංගි අපි කොහොම හෙදර හිටියා මමත් මෙහෙම වාඩිලා තාත්තා හොම පේනවා මට. මේ මම මේ ටිකක් මේ හයියෙන් කියව මට තමයි යන්න නැති ඔක්කොම යවනවා මේක මොකද්ද මේ ගෑල් ළමයි විතරයි යන්නේ මොන මගුලක්ද මේ ටීචර්ස්ලා ඔක්කොම යනවා එතකොට පේරන්ට්ස්ලා යනවා ළමයි 5 දිනක්ගේ විතර මොකද්ද මේ අද ගිහිල්ලා හෙට එන එකනේ උඹ කියලා මං කෑ ගැහුවා ඊට පස්සේ කපාටම මේ කියන්නේ මට තරහ ගිහලා දැන් මුකුත් ඇහෙන්නේ නැහැ වගේම ඉන්නවා මේ වගේම මේ තිබ්බ පොඩි ටීපෝ එකක් මං ඒකට පයින් ගැහුවා මොන මගුලක්ද මේ කියලා තා ගහලා පොඩ්ඩ මේ වැත්ත බැලුවා මම තාත් පිඟාන තිබ්බ මම මම එන්න කියලා නැගිටලා ආවා එක පාට අයියා ආවා අයියාවිල මැද්දට පැනලා කට වහගන්න තව ටිකක් කිව්වොත් මේකෙන්ද මම උටි ගන්න එන්නේ කියලා ඊට පස්සේ මේ මට මං ඇඬුවා ඊට පස්සේ මට යන්න දෙන්න ඊට පස්සේ අයියා ගිහුවා හරි හරි මං දැන් වෙන ගමනක් යනවා යම් මාත් එක කියලා ඊට පස්සේ ගිහිල්ලා එක එකව මට අරන් දෙන්න ෂේ කොහොමද මට ට්‍රිප් එක යන්නු නැහැ ට්‍රිප් එක නෑ නෑ යව්වේ නෑ යව්වේ නෑ ඊට පස්සේ එහෙම ඊට පස්සේ මට මතකයි තව දවසක් මං කියවන අපි අර එච්චර ආදරේ ඒ කියන්නේ ආදරේ කියන්නේ ආදරේ නමුත් අර එළියට පෙන්නලා ප්‍රකාශ කරන්නේ ඔව් ආදරේ කියලා මේ එහෙම කිස් කරලා එහෙම හිටියේ නැහැ දවසක් මම මාව ටර්ම් ටෙස්ට් එකකට බස් එකට ගිහින් දාන්නේදී දැන් තව ළමයි කීප දෙනෙක් ඉන්නවා ඉතින් ඒ ළමයි දැන් බස් එකක් ආවන් පස්සේ ඩග්ගාලා තාත්තරා හරි අම්මට හරි කවුරු හරි ඉන්න කෙනාට වැඳලා මෙහෙම ඉතින් උම් එක කුද්දිලා තමයි යන්නේ මමත් කල්පනා කරා අද මම මේක කොහොම හරි කරනවා කියලා. ඒ කියන්නේ හෙන ස්ට්‍රේන්ජර් කෙනෙක් එක්ක ඉන්න වගේ තමයි. අද මම මේක කොහොම හරි කරනවා. මං අර කොහොම හරි වැඳලා කිස්සයක් දෙනවා කියලා. මං දැන් බස් එක ආවා දුවලා ගියා. දැන් කලබලේනේ වෙලා ටක් ගාලා වැඳා. වැඳලා මෙහෙම ටක් ගාලා පහත් කරා මම කිස්සයක් දීලා දුවලා ගියා. ඒක අර මේ කෙනෙක් හිතන්න පුළුවන් යකෝ තාත්තට එහෙම දෙන්නේ නැචර. ඒ තරම් අර ටිකක් බය පොඩි ගැප් එකක් තිබ්බා අපේ. ඒව තමයි ආ ඉන්න කාලේ තින් මතක. ඊට පස්සේ තාත්තා අසනීප වෙලා සතියක් වගේ ඇතුළත අය එයාගේ සීකල්පනාව ඔක්කොම නැති වෙලා ගියා ඒක මේ කවුරුත් අඳුරන්නේ නැතිව ගියා අන්තිමට යන්දනුවේ නංගිව විතරයි ඉතින් නංගිව අඳුරගෙන ඒ එතකොට ඒ පොඩි ළමයෙක් වගේ කියන්නේ කතා කරන්නේ නැහැ මුකුත් ගානවා විතරයි මේ ඉතින් අපි අර හොඳට සෝදලා පවුඩර් දාලා එහෙම තමයි යව තියාගෙන හිටියේ මේ එහෙම තියාගිද්දී මේ ඉතින් අර පවුඩර් ගාලා හොම කරලා ඉතින් මෙහෙම තද කරලා මේ නල්ලට උම් එකක් දෙනවා එහෙම. ඒතරම් තල්ලු කරනවා යාට අපහසුවට තියෙන තල්ලු කරනවා ඉතින්. ඒ ওই වගේ ඉතින් හොඳ ලස්සන මතක ටිකක් තාත්තගෙන තියෙනවා ඉතින්. හැබැයි දැන් අද හිටියා නම් මේකින් අද ඔබ ජනප්‍රියමින් පවතින රංගන ශිල්පිනියක් ලංකාවේ. සතුටු වෙයිද? නෑයි මම නිලියක් වෙන්නේ නැහැ එහෙනම් කවදාවත්. වෙන්නේ නැහැ. නෑ මට මෙහෙමනේ ඒ කියන්නේ දැන් ගෙදරි මාව හිර කරපු කෙනෙක් නෙවෙයි අයියේ. හැබැයි මං බලෙන් නිකන් හරි ඒගොල්ලන් යන්න දෙන්නේ නැහැ මට යන්න ඕනත් නැහැ. වගේ මං ඇතුළට වෙලා හිටපු කෙනෙක්. ඒ කියන්නේ කීයටවත් එයා මෙහෙම මේක කරන්න දෙන්නේ නැහැ මට කවදාවත්. එයා එදා ඉඳලම කිව්වේ මට මතකයි අදටත් මගේ අයියා විදේශගත වුණා. විදේශගත වෙන දැන් ඔහොම යනකොටම මගේ ගම අහංගම හරියටම රේල් පාර මැදදි වාහනේ දානකොටම තාත්තා හුවා සුදු මහත්තයා උඹට මේ ගමන යන්න ඕනද කියලා. ඊට පස්සේ අයියා ඊට පස්සේ ඔළුව වැනුවා. කතා කරන්නේ වැඩි. ඔහු තාත්තේ මට යන්න ඕනේ කියලා කියන්නේ. ඔළුව වැනලා මේ පැත්ත බලාගත්තා. මේ
ඒ ඒ ඇහුවේ යන්න ඕනේ නැත්නම් දැන් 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 හිතලා තීරණයක් ගන්න පුළුවන් ගෙදරට වෙලා ඉඳපන් මම කන්න බොන්න ඉතුරු ටික මම කරනවනේ අර එහෙමයි එයා ගෙදරට වෙලා ඉන්න ඕගොල්ලන් මට ඉතුරු ටික කරන්න පුළුවන් ඕගොල්ලන්ගේ අර එහෙම කෙනෙක් කවදාවත් එළියට දාලා ඕගොල්ලන්ගේ දේවල් ඕගොල්ලන් කරගන්න හැබැයි ඒ උනාටයි අපි මිනිස්සු අතර ගැවසිලා මිනිස්සු මොන වගේ දේව ඔක්කොම යාන වාහන තිබ්බට කිලෝමීටර් ගණන් පයින් ගිහිල්ලා අවුවේ ගිහිල්ලා ඒ ඔක්කොම කටු කාලා තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැහැ ඒවා අර නමුත් ඒ ඒ එයාගේ තිබ්බේ හැටියට එයා හිටියනම් මම කවදාවත් මේ අද මෙහෙම වෙන්නේ නැහැ නිලියක් වෙන්නේ නැහැ කොහොමද දැන් පාරදිගේ නාට්‍ය කොහොමද අද වෙනකොට ලැබෙන ප්‍රතිචාරත් එක්ක ඒ අවස්ථාව ඔව් ප්‍රතිචාර කියන්නේ මේ හැමෝම අහන්නේ අයියා අයියට එච්චර කරදර කරන්නේ කියලා ඉතින් මේ මොකද කරන්නේ සද්දයිට තමයි කියන්න ඕන මේ ඇත්ත පාරදිගේ කියන්නේ අයියේ මේ කොහොමද හම්බ වෙන්නේ නැට්ටේ නාට්‍ය හම්බ වුණේ චාමරයිය හරහා ඒකයි මම ඉස්සෙල්ලා thank you කරේ ආ මතක් කරන්නේ මේ පරයිගම් උල්ලේ තියෙනවා නේද ඔව් ඒක තමයි මම කියන්න ගියයි පාරදිගේ කියලා කියන්නේ ටිකක් අතාත්වික දේවල් වලින් වෙන් වෙච්ච නාට්‍යයක් ගොඩක් වෙන්න පුළුවන් දේවල් සෑහෙන දිනවා පාරදිගේ ඇතුලේ අර වෙන්න බැරි දේවල් බොහොම අඩුවෙන් තමයි තියෙන අපි අපි සෑහෙන අපේ ජීවිතෙත් අය අපි බොරු කියනෝනේ සමහර දේවල් හංගන් මේකේ හතර වටෙන්ම බොරු කියනෝනේ ඉතින් ඒව හරියනවත් වෙලාවලුත් තියෙනවා සමහර වෙලාවට අර යම් දැන් බන්ටි ගෙදර නැහැ කියලා කියන ගොඩාක් දේවල් හදනවා ඉතින් ඒ වගේ අම්ම කෙනෙකු දුවකුනේ ඒව විශ්වාස කරනක සම්බන්ධ දෙයක් අය මොකද වෙන කිසිම මේවක නැහැ හරි යාළුව ගර්ල් කෙනෙක්ගේ දෙට් එකක් අංගෙද ප්‍රශ්නයක් නැහැ ගෑනු දුන් තියෙන්නේ කවුද කියලා දන්නේ හරි මොඩි එන්නේ ටෙස්ට් කරන්න යන්නේ හරි අම්මයි දුවයි ඒක විශ්වාස කරලා ඉන්නවා අර ඒ වගේ වෙන්න පුළුවන් දේවල් සෑහෙන තියෙනවා. එතකොට අපි අඟුලාන පැත්ත ගත්තොත් එහෙම බන්ටිගේ එතකොට බණ්ඩා බානෝ ජූඩා අපි ඒගොල්ලන්ගේ ඒ කනෙක්ෂන් එක එකම ආරයිනේ අයියේ. ඒ වගේ සෙට් ඉන්නව ඇත්තටම. ඉතින් හරිම මේ ලස්සන සහ මේක මාර විදිහට අයියේ මාරම විදිහට මිනිස්සු ඇබ්සෝබ් කරගෙන දෙන එක තේරෙන්නේ. මම දවසක් ප්‍රධාන වෙලෙ ඇඳුම් ෂොප් එකකට ගියාන් පස්සේ කියනොත් මම හිතන්නේ අයියේ මාව අඳුරගෙන කියලා කොහොමත් මම ඒක හිතන්නේ නැති දෙයක්. මම මාසෙකුත් දාලා හිටියේ මාව වෙල අඳුරගත්තා. අඳුරගෙන ඔයා නේද රිහාන්ගේ නංගිට ඉන්නේ වගේ කොණ්ඩෙන් මං අඳුරගත්තා එහෙම කියලා. ඒ කියන්නේ මේ මිනිස්සයා සාමාන්‍යයෙන් හොඳ තැනකින් හොඳ ජොබ් එකක් කරන මිනිස්සේ. එයා කිව්වා අනේ දැම්මනම් ඉවර කරන්න එපා කියන අපිට පිස්සු හැදෙයි අපි මේ ජොබ් එකකට ගිහිල්ලා වෙල ඔක්කොම අපේ ස්ට්‍රෙස් රිලීෆ් කරගන්නේ ඕක බලලා මේ පාරදී කියන්නේ පිස්සුවක් අපේ මිනිස්සුන්ට එහෙම කියලා. ඉතින් මම මේ වගේ මිනිස්සුත් මේක බලනවා කියන්නේ සමහර ටෙලිග්‍රෑම් බලන අඩුවිනේ අයියේ ලංකා මිනිස්සු ටෙලිග්‍රෑම් දැන් පොඩ්ඩක් බලන අඩු වෙලා තියෙනවා. නමුත් පාරදිගේ ගැන මාර ටච් එකක්. දැන් හරි ටීවී මතක තමයි ඔබ එකතු වෙලා ඉන්නේ. ඉතින් තාමත් හරි ටීවී subscribe කරලා නැත්නම් subscribe කරන්න, පල්ලෙහා තියෙන bell icon එක click කරන්න, stand by with lahiru ආදී වැඩසටහන් ගොඩක් නරඹන්නට පුළුවන්. ඉතින් අද මතක ලස්සන කරන්නේ නිත්‍ය එකතු වෙලා ඉන්නවා බෙලෝස් මතක ලස්සන කරන්න අවසන් කරන්න කලින් දැන් විශේෂයෙන්ම රේස් කරනත් කියන්න ඕනේ. ඔව් රේස්. ඔව් රේස් කරන කියන්නත් ඕනේ. ඔබේ ආදරය ස්වාමි පුරුෂයා ගැන කියන්නත් ඕනේ. ඔව් නැත්තම් දැන් ලෝක නඩුවක් කරනවා. ලෝක නඩුවක් ගෙදර නැත්තේ බෑ. නේ නැ කියා කියුණා. කිව්වට කමන්නේ නැ කියන සීන් එකේ ඉන්නේ. ඊට පස්සේ ඒක ප්‍රශ්නයක් මං ගැන කිව්වේ නේ. මං ඔක්කොම මතක් කරා. මේ ඔව් රේස් කියලා කියන්නේ රේස් ඔව් එයාගේ නාට්‍ය. නමුත් ඒක මට රංගන ශිල්පිනියක් විදිහට මට ලැබුණ තවත් එක හොඳ නාට්‍යයක්. ඒකත් විශේෂයෙන් කියන්න ඕනේ අය රේස් පාරදිගේට පස්සේ මට රේස් හම්බෙන්නේ. රේසුත් හිතුවේ නැති විදිහට මිනිස්සු මාර විදිහට ඇබ්සෝබ් කරගෙන තියෙනවා. මොකද අපේ ක්‍රිකට් මැච් එක නිසා අපි ටිකක් මාසෙකමාර දෙකකට කිට්ටු වෙන කාලයක් අපේ නාට්‍ය ටෙලිකාස්ට් වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි කොහොමද හොප්ස් අත්හැරලා හිටි හරි දැන් කොහොමත් ඉවරයි දැන් මිනිසුන් අමතක වෙයි කොහොමත් කියලා. ඊට පස්සේ එකපාරට ආපු ඔක්කොම එපිසෝඩ්ස් හතක් නැත්තම් හයක් හරි හතක් හරි ට්‍රෙන්ඩිං වුණා. ඒ අපිටත් හිතාගන්න බෑ කොහොමද එච්චර එහෙම කියලා. ඉතින් සෑහෙන සාර්ථක නිර්මාණයක් රේස් කියලා කියන්නේ. ඒකේ කැරක්ටර් එකත් මට ලොකු අභියෝගයක්. නමුත් ඉතින් මට පුළුවන් උපරිම සාධාරණේ මම ඒ වෙනුවෙන් ඉතින් කරනවා. ඉතින් බොහොම ස්තුතියි මතක ලස්සන කරන්න ආවට හරි ටීවී එකට. Thank you so much අයියා මට ඉන්වයිට් කරාට. මේ මම ඇත්තටම වෙන කල්පනා කරගෙන වෙන කාට හරි කියලා වෙලලා මට කතා කරනවා දන්නේ නැහැ කියලා මම ඇත්තටම එහෙම හිතුවා අයියා. මම ඇත්තටම මේ ඇහුවා මේ බොහොම ස්තුතියි මට ආරාධනා කරාට. ඇත්තටම මම හැමෝම කියන නිසා කියනවා නෙවෙයි අයියා. ඇත්තටම මේ ප්‍රෝග්‍රෑම් එක අනිවාර්යෙන් බලනවා. මොකද මේ ලංකාවේ සම්මානෙන් YouTube එකේ වැදගත් ප්‍රෝග්‍රෑම් එකක් කියලා කියන්න පුළුවන් ඉතින් නේ. ඒ ස්ටෑන්ඩඩ් එකවා තියාගෙන යනවා.
ඉතින් වාටත් මම විශ් කරනවා ඉස්සරහට වාගේ හැමදේම සාර්ථක වෙන්න සහ ඔයාගේ මේ වගේ ඉන්ටර්විව්ස් මේ වගේම හොඳ අයව ගෙනල්ලා ලස්සනට ඉස්සරහට කරගෙන යන්න පුළුවන් වෙන්න කියලා. ඔව් මිස්.